ඔයාලට බඩගිනිද? එහෙනම් මාව තම්බගෙන කන්න. මං ඔයාව තනි කරන්නේ නෑ බිත්තර මැනිකේ. මාත් වෙන ඔයත් එක්ක තැම්බෙන්න. එහෙම නැත්නම් අපිට මේ ජීවිතේදී එකට බැඳිලා ජීවත් වෙන්න බැරි නම් අපි දෙන්න එක තෙල් තාච්චිය බැදෙමු. Hi foodies! ඔන්න අදත් අපේ ආතල් කිචන් එකේ ආතල් එපිසෝඩ් එකක් අරන් තමයි අපි ඔයාලව හම්බෙන්න ඇවිල්ලා තියෙන්නේ. ආතල් රෙසිපියක්. ආතල් රෙසිපියක්, ලේසි රෙසිපියක්. ලේසියෙන් බොහොම අඩුම කුඩුම ටිකක් පාවිච්චි කරලා. ඒ කියන්නේ අඩුම කුඩුම ටිකක් පාවිච්චි කරලා හදන්න පුළුවන් කෑමක් තමයි අද හදලා පෙන්නන්නේ. ඉතින් අපි හිතනවා මේක ඔයාලට ඉන්ට්‍රස්ට් වෙයි කියලා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනට හදාගමු මොනවද? බිත්තර චිප්ස්. ඉතින් මේ බිත්තර චිප්ස් හදාගන්න අපිට ඕන වෙනවා බිත්තර. ඉතින් අපි බිත්තර 3කින් තමයි අද චිප්ස් හදාගන්න හදන්නේ. ඊට පස්සේ කරපිංචා, පාම් පිටි, ලුණු, ගම්මිරිස්, කහකුඩු, මිරිස් කුඩු වෙනුවට අපි පැප්‍රිකා තමයි ගත්තේ. ඉතින් ඔන්න ඔය අවම අඩුම කුඩුම තමයි අපිට මේ බිත්තර චිප්ස් වලට ඕන කරන්නේ. බිත්තර වලින් කෑම හදනකොට ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි සමහර විට සමහර බිත්තර නරක් වෙලා තියෙන පුළුවන් එක. ඉතින් එතකොට බිත්තර 4ක් 5ක් දාලා කෑමක් හදනකොට මුලින් බිත්තර 3ක් විතර කඩලා දාලා කඩන අන්තිම බිත්තරේ නරක් වෙලා තිබ්බොත් එහෙම අර බිත්තර ඔක්කොගෙම වැඩක් ගන්න බැරුව යනවා. ඉතින් ඒක නිසා ගොඩක් අය කරන්නේ බිත්තර ටික වෙනම කඩලා ඊට පස්සේ ඒ ටික එකට එකතු කරන එක. හැබැයි අපි කරන්නේ බිත්තරේ කඩන්න කලින්ම ඒක නරක් වෙලාද නැද්ද කියලා තීරණය කරන එක. ඒක බොහොම ලේසි ක්‍රමයක්. අපි මේක ඉගෙන ගත්තේ ඉන්ටර්නෙට් එකකින්. මේක 100%ක්ම සාර්ථකයිද නැද්ද කියලා කියන්න අපි දන්නේ නැහැ. හැබැයි අද වෙනකන් අපිට නම් මේක 100%ක් වැඩ කරා. කිසිම දවසක අසාර්ථකුනේ නැහැ. ඒකට උවමනා කරන්නේ මෙන්න මේ වගේ උස වතුර භාජනයක්. අපි කරන්නේ බිත්තරේ අරගෙන මෙන්න මේ වතුර භාජනයේට ඒ බිත්තරේ ඔන්න ඔහම කරලා දානවා. එහෙම දැම්මට පස්සේ බිත්තරේ සම්පූර්ණයෙන්ම මේ විදිහට වතුරේ ගිලිලා නම් ඒ කියන්නේ බිත්තරේ ඊටාම හොඳයි. කිසිම ප්‍රශ්නයක් නැහැ. නිකමට හරි ඒ බිත්තරේ මෙන්න මේ විදිහට වතුර ඇතුලේ ඔන්න ඔය අතර තිබ්බොත් එහෙම ඒකේ තේරුම තමයි බිත්තරේ දැන් නරක් වෙන්න පටන් අරන් තියෙන්නේ. හැබැයි තාම අවුලක් නැහැ. තාම කන්න පුළුවන්. හැබැයි තව දවසකින් දෙකකින් තුනකින් වගේ මේක සම්පූර්ණයෙන්ම නරක් වෙලා යාවි. නිකමට හරි බිත්තරේ සම්පූර්ණයෙන්ම වතුර උඩ මේ විදිහට පාවෙනවා නම් ඒකේ අදහස තමයි මේ බිත්තරේ කන්න හොඳ නැහැ. මේ බිත්තරේ නරක බිත්තරයක්. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපි හැමදාම බිත්තර කඩන්න කලින් වතුර එක දාලා ඒ බිත්තරේ හොඳ එකක්ද නරක එකක්ද කියලා තීරණය කරන්නේ. ඊළඟට කරපිංචා ටික ඔක්කොම හොඳට හූර ගන්න. කොළ ටික විතර වෙනම වෙන් කරගෙන ඒ ටික මං හිතුවා ටක් ගාලා වෙන් කරගනී කියලා. ඒකේ හොඳම වැඩේ කියන්නේ කටහඬ ඔයාගේ වැඩ මගේ. ඒක කියාගත්තනේ කොහොම හරි කාර් ගාලා. කොළ ටික වෙන් කරගෙන මේ වගේ හීනි කෑලි වලට කපා ගන්න ඕනේ. කප්පව ගන්න ඕනේ කියන්නේ. කප්පව ගන්න ඕනේ. ඇත්තටම මම කැපුණා ඊට වඩා ලස්සනට එනවා. හැබැයි ඉතින් හස්බන්ඩ්ලාගෙනුත් වැඩ ගන්න. ඒක තමයි කියන්නේ තමන්ට ලස්සනට වැඩක් කරන්න ඕන නම් තමන් මේ වැඩේ කරගන්න කියලා. නෑ ඊට වඩා කොච්චර ෂෝක්ද බලන්න අපි දෙන්නත් එක්ක හදද්දි තියෙන එකේ. ඔයාට ෂෝක්. ඔයාට ෂෝක් ඉතින් ඒක ඇත්ත. ඇතිද මේක? හරි මෙන්න මේ වගේ. නිකන් මේ මැල්ලුමක් වගේ. මොනවද ඒ කියන්නේ? කරපිංච මැල්ලුම. කරපිංච මැල්ලුම. අවසానයි. තව පොඩ්ඩෙන් පිහියවීම අවසాన වෙද්දි. ඊළඟට අපි බිත්තර එකෙන් එක කඩා ගන්න තියෙන්නේ. අම්මේ. දැන් ඉතින් බය නැහැ. එකයි. දැන් ඉතින් එකටම කඩන්න පුළුවන්. මොකද අපි දන්නවා මේ බිත්තර එකක්වත් නරක් වෙලා නැහැ කියලා. ඔව්. දෙකයි. ඔයා නිකන් පොල් බින්දිනවා වගේ බිත්තර කඩන්නේ. තුනයි. සාමාන්‍යයෙන් බිත්තරයක් කඩනකොට අර රවුන්ඩ් ටික ලස්සනට පේන්න දාන උන කහමදවල. මෙහෙම නිකන් කැඩලා බින්දලා යන්න විසිරලා යන දාන්නේ නැහැ. මම කැමති මේ විදිහට. ඉතින් ඕගලන්ට පුළුවන් ඕනනම් කහමදේ බෝලේ විදිහට එන්න කඩා ගන්න. නමුත් මං ආසෙ මෙහෙම විසිරිලා තියෙනවට. ඔයාගේ හිතත් කොහොමත් විසිරිච්ච හිතක් නේ තියෙන්නේ ඔයාට. මං වගේ එක තැනකට කේන්ද්‍රගත වෙච්ච සමතැන්ගත වෙච්ච හිතක් නෙවෙයි ඔයාට තියෙන්නේ. ඔයාට තියෙන්නේ තැන තැන දුවන විසිරිච්ච හිතක්. ඒක නිසා තමයි ඔයා විතර විසිරෙන විදිහට දාන්නේ. ඒකට ආසත් ඔයා ඒකට. නෑ ඇත්තම කිව්වොත් මෙහෙමයි. මම මගේ එක්තැන් කරගත්ත හිතෙන් එක බිත්තරයක් කඩලා දැම්මා. ඔයත් එක්ක ජීවත් වෙද්දි හරිම අමාරුයි. ඒ හින්දා විසිරලා යනවා. ඒ වගේනේ ඔයාට හිත තුනක් තියෙනවා. එක හිතක් මාත් එක්ක එක්තැන්ගත වෙලා තියදී අනිත් දෙක
එහෙම දුවනවා. අන්න ඒක නවත්ත ගන්න. හරිද? ඔයාට හිත කීයක් තිබ්බත් ඒ හිත ඔක්කොම ටික එක තැනකට එකතු කරගන්න. මම වගේ. අනේ මේ ප්ලීස් අපි දැන් මම මේ කල්පනා කරන්නේ අනිත් හිත දෙක කොහෙද තියෙන්නේ එතකොට? විසිරලා තියෙන්නේ ඔය. ඒක තමයි කොහෙද විසිරලා තියෙන්නේ? ඒ දෙකත් මංගාවට ගේන්න කරුණා කරලා. ළඟින් තියෙන්නේ අර. එහෙම බෑ එක තැනකට ගේන්න මංගාවට ගේන්න වාගේ හිත ඔක්කොම ටික. ප්ලීස් දැන් මේ මෙතන දැන් මගේ හිත ගැනද චිප්ස් එක ගැනද කතා කරන්නේ කරුණා කරලා. ඔව්. ඔයාගේ හිත පැත්තකින් තියලා අපි චිප්ස් වලට හැරමු එහෙනම්. දැන් ඊළඟට තියෙන්නේ මේ කඩාගත්ත බිත්තර ටික හොඳට බීට් කරගන්න. හොඳට බීට් කරගන්න. ඒ වැඩෙත් මම ඔයාලට බාර දෙනවා. ඇති උෂි. තේ හැදුවා වගේ වුණා. පෙන. ඊළඟට අපි මේකට කපාගත්ත කරපිංච ටික එකතු කරනවා. ඊළඟට පාම් පිටි අපි මේ එක බිත්තරයකට සාමාන්‍යයෙන් පාම් පිටි මේස හැන්දක් තමයි ගන්නෙ. බිත්තර 3ක් හින්දා පාම් පිටි මේස හැන්දි 3ක් මෙතනට අපි දාගත්තා. ඒ ටිකක් දානවා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණු. කටට සැරවෙන්න අවශ්‍ය ප්‍රමාණයට ගම්බිරිසුයි මිරිස් කුඩුයි. ඊට පස්සේ අපි කහ කුඩු ටිකකුත් දාගන්නවා. මොකද කහ පාට වෙනද? ඔය චුට්ටක් පාටෙන්. බිත්තරේ කොහොමද කහ පාට තියෙනනේ? කහමදේ. කමන්නේ. ඒතර කහමදේට කහ පාට වෙලා තියෙන්නේ කහ කුඩු කාලද කුකුලා කිකිලි. කොයින්ම වටේ තියෙන ටික අරගෙන. ඔයාටම කරන්න පුළුවන් ලස්සනට ඒ වැඩේ. බලනකොම කැමරාවකුත් එක අතකින් අල්ලගෙන අනිත් අතෙන් ඕක බීට් කරනවට වඩා ඔයාට බීට් කරනදී හොඳට බීට් කරන්න නෑ එතකොට දැන් ඔයාට කද්දි හිතෙනවනේ ආනේ මාත් එකතු වෙලානේ මේ කෑම එක හැදුවේ දෙයියනේ මාත් එකතු වුණානේ කියලා. නෑ මම ඒකයි වැඩ දෙකක් තුනක් දෙන්න පොඩි. ඒ වගේද මෙහෙම හිතෙද්දි බලන්න මං ඉද්දි මගේ ආදරණීය වයිෆ් එයාගේ ආදරෙන් ලස්සනට රසට මට රස කෑමක් හදලා මට ගෙනත් දුන්නනේ දෙයියනේ කොච්චර ආදරණීය බිරිඳක්ද මට ඉන්නේ. එහෙම හිතෙද්දි කොහොමද? දන්නේ නැහැ. මොකද මට එහෙම හිතිලම නැහනේ. මට එහෙම හිතලත් නැහැ. මට එහෙම හිතලත් නැහැ. බොරු කියන්නේ බා බොරු කියන්නේ බා. මට එහෙම හිතලත් නැහැ. ඔයාට තියා. මම ඔයාලට ඕන තරම් එහෙම අරන් හදලා තියලා තියෙනවා ඕන තරම් දේවල්. ඇත්තටම ඉතින් මේ රෙසිපි එක අපේ නව සොයා ගැනීමක් එහෙම නෙමෙයි. අපි Facebook එකේ තමයි මේ රෙසිපි එක දැක්කේ. එහෙම දැකලා අපි හදලා බලලා කෑවා. ඉතින් රසට තිබ්බ හින්දා අපි හිතුවා අපේ ආතල් කිචන් එපිසෝඩ් එකකින් මේ රෙසිපි එක ඔයගලන්ට අරගෙන එන්න. ඉතින් මේ රෙසිපි එකේ ඊළඟ ස්ටෙප් එක තමයි මේකට අපි අයිස් කැට 3ක් එකතු කරගන්න ඕනේ. ඒගොල්ලන් කියලා තිබ්බ විදිහට එතකොට මේකේ අර මික්ස්චර් එක ඝන වෙන්නේ නැතුව හරි ගානට තියෙනවා. ඉතින් අයිස් කැට 3ක් අපි මෙහෙම එකතු කරලා විනාඩියකින් විතර තමයි මේ චිප්ස් බැද ගන්න පටන් ගන්න ඕනේ. අපි ඇත්තටම දන්නේ නැහැ අයිස් කැට නැතුව මේක හදන්න පුළුවන්ද බැරිද කියලා. එහෙනම් අපි try කරලා නැහැ. රෙසිපියේ තිබ්බ විදිහටම තමයි හැදුවේ. එතකොට හොඳට ආවා. ඒ හින්දා ඒ විදිහම කන්ටිනියු කරගෙන යනවා. ඔයාලට අයිස් කැට නැතුව හදන්න පුළුවන්ද බැරිද කියලා චෙක් කරන්න ඕන නම් ඔන්න ඔයාලට එක්ස්පෙරිමන්ට් එක ගෙදරදී කරලා බලන්න පුළුවන්. දැන් ඉතින් ඔන්න අවසාන ස්ටෙප් එක තමයි අපිට තියෙන්නේ. තෙල ටික රත් වෙනවා. ඉතින් අනිත් එක කියන්න ඕනේ ඔයගලන්ට තව මේ මිශ්‍රණයට කැමති දේවල් එකතු කරන්න පුළුවන්. හීනෙට කපාගත්ත ලූණු, සුදු ලූණු ඔය ඕන එක මේකට එකතු කරගන්න පුළුවන්. අපි අර ඔරිජිනල් රෙසිපි එක විදිහටම හදනවා. මේකේ එක හැන්දක් අරගෙන මෙහෙම තෙල් තාච්චියට දාගන්නවා. වෙනදට අපි බිත්තර බදින්නේ normal අර පෑන් එකේනේ. මේ සැරේ බිත්තර බදිනවා ගැඹුරු තෙලෙන්. ඒක තමයි වෙනස මේකනේ. පප්පඩම් වගේ. ඔව්නේ. පොඩි පපඩම් ලුක් එකක් තියෙනවා තමයි. ඊළඟට තියෙන්නේ රන්වන් පාට වෙනකම් බැද ගන්න. හැන්ද මීට වඩා පොඩි ප්‍රමාණයක් දාමු. ඒක චූටි ඒවාද කන්න ඕනේ. එහෙම උලන්නේ නැතිනම් චූටි ඒවා ගොඩක්. වැඩි දෙන චූටි ඒවා බෙදෙද්දී අර තෙල් පොඩ්ඩක් දාලත් බැද ගන්න පුළුවන්. ගොඩාක් දැම්මහම හොඳට බැදෙන්න තෙල් ගොඩාරියක් දාන්න ඕනේ. අන්න ඒකයි. වැඩි දෙන පොඩ බදිද්දී ගොඩ වෙලාවක් යනවා. ඔව්. ඒතර ගොඩාක් වෙලාවක් යනවා. ගොඩාක් ගෑසුත් යනවා. තියෙන ප්‍රශ්නනේ. ආතල් එකේ කනවා වගේ නෙමෙයි. ඔව් ඉතින් උයනවා කියන්නේ ලේසි නෑ ඉතින්. පැය ගාණක් මහන්සිලා හදන එක විනාඩි 5න් කාලය ඉවර කරන්න පුළුවන් නේ අපිට. ඒක තමයි ලෝක දුක. අඩුම ගානේ පැයක්වත් කන්න පුළුවන් නම්. කඩෙන් අරන් කන එකේ chance එක තියෙන්නේ අන්න ඒකයිනේ. අපිට හදන මහන්සිය නෑනේ. නැත්නම් හිතන්නකෝ පැය ගාණක් හදලා විනාඩියෙන් ඒක ඉවර වුණාකොට මාර දුකයිනේ. හැබැයි ඉතින් උයන එකෙත් 아무තු ආතල් එකක් තියෙනවා. ඔව්. රහට ආවහම ඕනේ අපිනේ හදාගත්තේ කියලා තියෙනවානේ. උයන එක වැඩි ආතල් පැය ගාණක් කන්නත් පුළුවන් නම්. ඒකට පැය ගාණක් කන්න පුළුවන් જાති තමයි උයන්න ඕන. මේක ඕන රන්වන් පාට වෙනකම් බැදගත්තා.
දැන් මේක අපි තෙල් ටික පොඩ්ඩක් බේරලා දාගමු. තව ටික වෙලාවක් තිබ්බනම් රන්වන් පාට නෙමෙයි කළුවන් පාට වෙනකන් තියෙනවා මේක. ඒක කළුවන් පාට වෙලා තමයි නතර වෙන්නේ. මේක බදින ගමන් වෙන වැඩක් කරොත් ඉතින් එහෙම තමයි. ඔන්න ඔය විදිහට. දැන් ඉතින් මික්සර් එකේ ඉතුරු ටිකත් මේ විදිහට පොඩ දාලා බෙදගමු. මේ දින් ඉතින් අපි එක එක හැඩයට හදාගත්ත බිත්තර චිප්ස්. ඉතින් අපි බෙද ගන්න තාච්චියට දාගන්න ප්‍රමාණය අනුව මෙහෙම එක එක හැඩයට හැදෙනවා. ඉතින් ඔයගලන්ට කැමති විදිහට හැඩ හදාගන්න පුළුවන්. ඉතින් ඔය තියෙන්නේ අපි බිත්තර 3කින් හදාගත්ත බිත්තර චිප්ස්. බිත්තර 3කට හොඳ ප්‍රමාණයක් තියෙනවනේ. ඔව්. බිත්තර 3කින් හොඳ ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. දැන් බිත්තර නෝමල් බැද්දනම් එහෙම මෙච්චර ගොඩක් හදන්න බෑනේ. ඔව්. අර පාන් පිටි ඔක්කොම මික්ස් වෙලා ඉතින් අර මික්සර් එක ගොඩක් වෙච්ච හින්දා තමයි මේ ගොඩක් ඇවිල්ලා තියෙන්නේ නේ. ඔව්. මේක බයිට් එකටත් මරුනේ. ඕනේ මේක නිකන් අර දැන් සාමාන්‍ය බිත්තරය බැදගත්තට පස්සේ අපිට තියෙන්නේ අර බත් එක කන්නනේ. ඔව්. මේක ඉතින් නිකන් ඔහේ ෆිල්ම් එකක් බලන ගමන් පොතක් කියවන ගමන් නිකන් ඔහේ ඉන්න ගමන් මේක ඉතින් කට්ටිය සෙට් වෙච්ච වෙලාවකට එහෙම මේක ඉතින් ඔහේ ආතල් එකේ කන්න පුළුවන්. අන්න ඒකයි නෝමල් බිත්තර බැදගන්න එකේ මේකේ වෙනස. නැත්නම් කාටද හිතෙන්න පුළුවන් ඉතින් වීඩියෝඩා ලේසි නේද කියන්නේ නිකන් බිත්තරයක් බැදගත්තා නම් කියලා. ඔව්. ඒ වුණාට එක එක විදිහට කද්දි එක එක රස විදිහට කද්දි මරුනේ නේ. ඔව් මේක ඉතින් වෙනස්ම විදිහේ බිත්තර එක්ස්පීරියන්ස් එකක්. ඔන්න එහෙනම් වෙනස් විදිහේ එපිසෝඩ් එකක් වෙනස් විදිහේ කෑමක් මං හිතනවා මේක බලපු ඔයාලටත් දැන් ගෙදර ඉඳන් රසවත් බිත්තර චිප්ස් කෑමක් හදාගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මතක ඇතුව ඔයගලන් හදාගන්න බිත්තර චිප්ස් වල ෆොටෝ එකක් අපේ ආතල් ජීවිත ගෲප් එකට අප්ලෝඩ් කරන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් මේක තව එක්ස්පෙරිමන්ට් කර තව රස විදියට හදන්න. අන්නේ හදාගත්ත විදි කොහොමද කියලා අපිට කියන්න අමතක කරන්න එපා. අද එපිසෝඩ් එක ගැන ඔයගලන්ට මොකද හිතුනේ කියලා මතක ඇතුව කමෙන්ට් එකකුත් දාන්න. ඒත් එක්කම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න. එතකොට අපි Facebook ඉන්නවා, Instagram ඉන්නවා, TikTok ඉන්නවා, like කරලා follow කරලා touch එකේ ඉන්න. එහෙනම් ඉතින් ලබන සතියේ බිත්තර අපි නැතුව ඇත්ත අපි එක්ක අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්නේ නම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල් එකේ ඉමු. Hi foodies. අයිගම් ફોකස් ගියා. ફોකස් පැන්න. මේක නම් හිතුවට වඩා අමාරුයි. බිත්තර දෙක හැපිලා ඩෝංගල කුඩු වෙයිද දන්නේ නැහැ. අපි දෙන්න එහෙම කළා. ඒකත් බයයි මට. Hi foodies කළා හපද්දි. Hi foodies. ඉතින් අද මොනවාද ඒ වොයිස් එක නිකන් නාගි පප්පෙක් වගේ. ඒක හරි නෑ. ඉතින් අද මේ ලේස්ති වෙලා ඉන්නේ ඔයාලට රස එපිසෝඩ් එකක් දෙන්න. අපි අද හදන්නේ බිත්තර වලින් කෑමක්. අම්මට ශ්‍රී වොයිස් එක මාර ගතිනේ. අන්න මගේ නෝමල් වොයිස් එක ආවා. ඔයත් එක්ක බෑපුචි. ඒ වොයිස් එක මරුව ඔයා ගොන්නේ මම ආයෙ කියන මගේ වොයිස් එකේ. ඕ මොනවද අද හදන්නේ අපි? අපි අද හදන්නේ බිත්තර වලින් කෑමක්. ඔයාගේ වොයිස් එක හැදෙනකොට මට නිකන් කුඩු වෙලා යන්න හිතෙනවා. ඔයාගේ වොයිස් එක හෙද්දි මට නිකන් කුඩු වෙලා යන්න හිතෙනවා. අම්මපා. කොහොමත් මේකට අපිට කුඩු වෙන්න වෙනවා. පට්ටාතල්ලා නේක. මම නිකන් අර කියුට් එක්සුත් ගාලා ඉන්න හින්දා හැම කිව්වේ වොයිස් එකෙන්. ඔයාට හොඳට පුළුවන් මේ විදිහට කතා කරන්න නේ. මට හඬ කවන්න පුළුවන්ද? කොමල කරලා ඔයාට පුළුවන් කොමල කැරක්ටර් එකකට කඩ ගවන්න. කොමල කැරක්ටර් එකට. ලැජ්ජයි. අර වගේ හිනාවත් ඒ වගේ. මට තියෙන හින ගොරහැඬි නිකන් කටහඬක් මෙහෙම. මේ වගේ කටහඬක් තමයි මට තියෙන්නේ. අනේ. මම නම් ඔය කොමල කරන්න එච්චර කැමති නෑ. මම මොකද හින හැදිදඩි පුරුෂයනේ. රැවුලක් වාගෙන නිකන් කොමල කරන්න ගිහිල්ලා නෝන්ඩි වෙන්න මං කැමති නෑ. අන්න ඒකයි කතන්දරේ. ඔච්චර උස්සන්න එපා. එතකොට ෆ්‍රේම් එකෙන් පයින්නවා. ඔව්. බිත්තරේට අපේ තේරෙන්නේ නැද්ද? මොලයක් නැද්ද මේ බිත්තරේට? මොලයක් නැති බිත්තරයක්ද මේක? ඈ බිත්තරේ අයිතිකාරය වඩිනත වගේම තමයි මොලයක් නැහැ බිත්තරේට. කොහොමද යන්නේ? එහෙම නෑ. ඉහි ගාලා නන්න. අඬන්න එපා බිත්තර මැණිකේ කියන්න පනමාකී. හෙලන්නේ ඇයි සුදු මැද ආදර නිල් මිනි දැසේ. නිකන් එහෙ මෙහෙ දුවන හිතක්. කරේ ඔය.
දුවන හිත.